प्रतिकार ඒකකයට ඇතුළත් කර තිබෙන අතර ඒ වන විටත් ඇගේ රුධිර පීඩනය 200 ඉක්මවා තිබුණ බවයි රෝහලේ වෛද්‍යවරුන් පැවසුවේ මෙසේ මියගොස් ඇත්තේ ෆාතිමා සහ බීඩින් නැමැති 53 හැවිරිදි මහනුවරට ආසන්න ප්‍රදේශයේ පදිංචි දෙදරු මවක් වන අතර ඇගේ ස්වාමි පුරුෂයා සබරගමුව විශ්වවිද්‍යාලයේ කථිකාචාර්යෙක් වේ අධික රුධිර පීඩනය නිසා ඇගේ හිසේ නහරයක් පුපුරා යෑමෙන් ඇති වූ අභ්‍යන්තර රුධිර වහනය නිසා මෙම මරණය සිදු ඇති බවටයි වෛද්‍යවරුන් පවසන්නේ. විවේකීව සිටීමට වෛද්‍ය උපදෙස් ලබා තිබියදී මෙම රෝගී දරුවාගේ ජීවිතය බේරා ගැනීමට ඇය රෝහලට පැමිණ ඇති අතර රෝහල් බලධාරීන් පවසන්නේ ඇයගේ සේවා කාලය තුළ ඇය දිවා රැය නොබලා වෙහෙස වී රෝගීන් වෙනුවෙන් සිය ජීවිතය කැප කළ බවයි. මෙවැනි පුවත් දිනපතා නරඹන්න අපගේ YouTube channel subscribe කරන්න.